මොහොතේ අප මේ ප්‍රධාන අසුන් සඳහා කාරුණිකව ආරාධනා කරනවා. අප සංගමයේ ගරු අනුශාසක ප්‍රධාන අනුශාසක ලංකා ජර්මන් කාර්මික අභ්‍යාස ආයතනයේ ගරු අධ්‍යක්ෂක විදුහල්පති ගාමිණී සමන්චනායක මෙතුමාට, එවැගේම ලංකා ජර්මන් කාර්මික අභ්‍යාස ආයතනයේ ආයතනයේ ගරු සභාපති සරත් අපේසිංහ මෙතුමාට, එවැගේම ප්‍රධාන සංවිධායක සුනිල් පෙරේරා මෙතුමාට, ගරු ලේකම් ධනුෂ්ක විජේවර්ධන මෙතුමාටත් අපි මේ අවස්ථාවේ ඉතාමත්ම කාරුණිකව ආරාධනා කරනවා මෙම උත්සව සභාවේ වැඩ කටයුතු ආරම්භ කිරීමට මෙම වේදිකාවේ ප්‍රධාන අසුන් වෙත පැමිණෙන්නේ. ආදී සිට පැවැත්මක් එන ඒ චාරිත්‍රානුකූල විධි ක්‍රියාත්මක කරමින් ප්‍රථමයෙන් පොල්තෙල් පාන දැල්වීම. මේ සඳහා ප්‍රධාන වේදිකාවේ සිටින සියලුම ආරාධිතීන්ටත්, ඒ වගේම ආයතනයේ නියෝජ්‍ය අධ්‍යක්ෂක නියෝජ්‍ය විදුහල්පතිතුමාටත් අපි ආරාධනා කරනවා පොල්තෙල් පාන දැල්වීම සඳහා. අද ලංකා ජර්මන් කාර්මික අභ්‍යාස ආයතනය ශ්‍රී ලංකාවේ පමණක් නොව දෙස් විදෙස් සුපතල ආයතනයක් බවට පත් කරමින් තිබෙනවා. ඒ එදා මෙන පැහැන් දැල්ලූ සැමගේ අභිමානවත් ප්‍රතිඵලයට ප්‍රතිඵලයක් බව සංකල්ප කරන්නේ මේ මොහොතේ සියලුම ආයතනයෙන්. දැන් අප සූදානම් වන්නේ මේ මොහොතේ අප මේ අවස්ථාවේ විශේෂයෙන් පරලෝසගත වූ විදුහල් අධ්‍යක්ෂක විදුහල්පතිවරුන්, ආචාර්ය මණ්ඩලයේ මහත්ම මහත්මීන්, ඒ වගේම ආධුනික ආධුනිකා සිහි කිරීම මේ අවස්ථාවේ සිදු කරනවා. ආරාධිතමත් අවශ්‍යයෙන් අද පැමිණේ අධ්‍යක්ෂක විදුහල්පති ගරු ගාමිණී මචලායක මැතිතුමනි, අද සුවදාමුව අපි වෙනදාට වැඩිය වෙනස් සුවදාමුවක්. මේකට හේතු දෙකක් තියෙනවා. අපි තීරණය කරා සුවදාමුවත් එක්ක පවත්වන වාර්ෂික මහා සභා රැස්වීම වෙනමම පවත්වන්න. වසුභිය කාර්ක සභා දිනයකදී අපි මේ තීරණය ගත්තා. ඒකට හේතුවක් තිබුණා. මොකද අපි මේ සුවදාමෝ තියෙන දවසදීම දිනේදීම වාර්ෂික මහා සභා රැස්වීම නිලධාරීපත් කිරීම ඒ විදිහ කටයුතු යොදා ගත්තාම සුවදාමෝ සඳහා අපිට තියෙන ඉඩකඩ වෙලාව ප්‍රමාණවත් නොවන නිසා, මේ නිසා අපි ඒ නිලධාරී මණ්ඩලයේපත් කරන ඒ වගේ ඔෆිෂියල්, ඒ කියන්නේ අපිට ඒ විශේෂිත කටයුතු කරන්න අපි ඒක වෙනම දිනයක් විදියට රැස්වෙමු කියලා. ඒ ඇරෙන්න තවත් විශේෂ හේතුවක් තියෙනවා. අපි ගිය වසරේ අපි අදහස් කරා පෞල් සුවදාම පවත්වන්න. මීට කලින් වසරේ පැවැත්වුවාගේ අපි පසුගිය සැප්තැම්බර් මාසේ වගේ අපි හැමම සමාජික සමාජිකයන්ගේ පෞල්වල උදවියට සහභාගී වෙන විදිහට මේ සුවදාම පවත්වමු කියලා. නමුත් අපිට ඒ සුවදාමුවත් අපිට නොයෙකුත් කරුණු මත අපිට පවත්වා ගන්න යොදා ගන්න බැරි වුණා. ඒ නිසා අපි නැවතත් තීරණය කරා අපි මේ පෞල් සුවදාමුව මේ අපි පවත්වන වාර්ෂික සුවදාමුවත් සමගම අපි පවත්වමු කියලා.
ඉතින් ඒක නිසා මේ සුවදාමෝ අද මෙතන අපි මේ පවත්වන සුවදාමෝ තම තමන්ගේ පවුල්වල සමාජිකවලුත් එක්ක ඇවිල්ලා දූදරුවනුත් එක්ක ඇවිල්ලා අපි මේ කලකින් හම්බුෙච්ච නැති අපේ හිතවතුන් හම්බෙලා සමාජිකයන් සතුටු සාමිච්චේ දිලා යන දිනයක් හැටියට විශේෂ දිනයක් වෙනවා. දැන් මට මෙතෙන් සඳහන් කරන්න බැරුණා සමහර වෙලාවට අපි බලාපොරොත්තු වුණා අපේ ඕස්ට්‍රේලියානු ආදි ශිෂ්‍ය සංගමය කියන්නේ විදේශ රටවල සිටින ආදි ශිෂ්‍ය සංගමය ඕස්ට්‍රේලියානු ආදි ශිෂ්‍ය සංගමය එතකොට ඕමාන් වල ආදි ශිෂ්‍ය සංගමය ලංකා ජර්මානු කාර්මික අභ්‍යාස විද්‍යාලයේ ආදි ශිෂ්‍ය සංගමය මේ අයත් අපිට දැනුම් දුන්න අපිට පුළුවන්කමක් තිබුණොත් අපි කොහොම හරි මේ පෞල් සමාජිකිනුත් එක්ක මේ අපේ සුවදාම වලට සහභාගී වෙනවා කියලා. නමුත් මං හිතන්නේ සමහරලාට ඇවිල්ලත් ඇති. නමුත් මට දැනුවත් ඕස්ට්‍රේලියානු ආදි ශිෂ්‍ය සංගමේ හරි ඒ ඕමාන ආදි ශිෂ්‍ය සංගමේ මහතුරු මේතුරු මම මුණ ගැහුවේ නෑ. නමුත් ඒකත් අපිට ලොකු හයියක්. අනිත් එක අපි මේ ජනවාරි මාසයේද මේ සුවදාම යොදා ගන්නත් එක හේතුවක් තමයි ඒක. ඒ විදේශ රටවල ඉන්න අනෙකුත් ආදි ශිෂ්‍ය සංගමවල සමාජිකයින් ඒ අය නිවාඩුව ගත කරන්න හුඟක් වෙලාවට ජනවාරි මාසේ ලංකාවට පැමිණෙන නිසා අපි ඒකත් එක හේතුවක් කරගත්තා මේ ජනවාරි මාසේ මේ සුවදාම මේ විදිහට පවත්වන්න. දැන් මම මෙතන බොහොම කෙටියෙන් වුණත් මම වචන කීපයක් කතා කරන්න ඕන සංගමයෙන් කෙරුණු වැඩ ගැන. ඒකට හේතුව අපේ සංගමයේ ඉන්න නිලධාරි මහතුරුන් එතකොට කාර්ක සභික දිස්ත්‍රික් නියෝජිත ඒක අපි එක නිතරම සම්බන්ධ වෙන සමාජික මහතුරු ඒ අය දන්නවා අපි මොනවද කරන්නේ කියලා. ඒ අය දන්නවා අපි පහුගිය ටිකේ මොනවද කරේ කියලා. නමුත් අපි වසරකට මේ සැරයක් මේ විදිහට මුණ ගැහෙන අපේ දුර ඉන්න දුර බැහැර සමාජිකයන් හුඟක් වෙලාවට අපේ තියෙන අඩුපාඩුකම් නිසා වෙන්න පුළුවන් සමහර වෙලාවට ඒගොල්ලන්ට අපි මේ සංගමයේ මොනවද කරන්නේ නැත්නම් මොනවද කරලා තියෙන්නේ කියලා තියෙන දැනුම දැනුවත් වෙලා තියෙන එක මදි. ඒ නිසා මම පොඩ්ඩක් හිතුවා අපි පසුගිය වසර තුල සංගමයෙන් කරන වැඩ කටයුතු ගැන කෙටි සඳහනක් කරන්න. අපි පසුගිය කාලයේදී සංගමයේ මගින් ඉතා ඵලදායි වැදගත් දේශන කීපයක්ම සංවිධානය කරා. මේ දේශන සංවිධානය කරා සමාජිකයින්ට විදුවලේ ආධුනිකයින්ට ඒ වගේම විවිධ තේමාවන් යටතේ මේවා ඉදිරිපත් කළා. අපිට මට මතකයි උදාහරණයක් වශයෙන් අපි එකක් ඉදිරිපත් කරා ඵලදායිතාවය ගැන එක දේශනයක්. අපි තවත් දේශනයක් ඉදිරිපත් කරා එදිනෙදා රැකියාවේදී බලපාන කම්කරු නීති ගැන අපේ සමාජිකයින්ට. මේ විදිහේ අපි අපේ සමාජිකයින්ගේ ආධුනිකයින්ගේ විදුහලේ දැනුම තව තවත් දියුණු කරන්න අපි මේ වැඩසටහන් කීපයක්ම ඉදිරිපත් කරා. එතකොට අපි පසුගිය වසරේ ලංකා ජර්මානු කාර්මික අභ්‍යාස විද්‍යාලයේ සිටියන් ගිල්ස් විභාග සඳහා අපි ලංකා ජර්මානු කාර්මික අභ්‍යාස විද්‍යාලයේ අපි මධ්‍යස්ථානයක් වශයෙන් ලියාපදිංචි කරා. ඔගොල්ලෝ දන්නවා ඇති දැනට ඔගොල්ලෝ පෞගිය Sunday උත්සව නැත්නම් Sunday Times වගේ පත්‍රයක් බලන්න හම්බුනා නම් ගිය සතියේ නැත්නම් ඊළඟ සතියේ ඊට කලින් සතියේ ඒකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් හදලා ප්‍රචාරණයක් තිබුණා. සිටියන් ගිල්ස් විභාග කරන ලංකාවේ තියෙන සෙන්ටර්ස් ගැන නැත්නම් මධ්‍යස්ථාන ගැන ඔටෝමොටිව් ඉංජිනේරින් සඳහා වාහන මෝටර් වාහන ශිල්පය සඳහා ඉංජිනේරු ශිල්පය සඳහා ඒකේ එකක් හැටියට මේ දැනට ඒ වගේ ආයතන පහක් තියෙනවා. එයින් එකක් හැටියට ලංකා ජර්මානු කාර්මික අභ්‍යාස ආයතනය අපි ලියාපදිංචි කළා තියෙනවා. මේ ලියාපදිංචි කළා ඒ සඳහා අපි අවශ්‍ය පාඨමාලා කරගෙන යනවා. දැන් අපි අවුරුදු 2030 මේ දෙවෙනි අවුරුද්ද. ඒ සඳහා ආදි ශිෂ්‍ය සංගමය තමයි මේක මෙහෙවන්නේ. මේ සඳහා අපිට අවශ්‍ය කරන පන්ති පහසුකම් මේ විද්‍යාලයේ හැම දෙයක්ම අපිට ලබා දෙන විද්‍යාලය අපි ඒක කියන්න ඕන. අපිට අවශ්‍ය කරන හැම පාසුකාවක්ම අපේ විදුහල්පති නියෝජ්‍ය විදුහල්පති ඇතුළු ආචාර්ය මණ්ඩලයේ කාර්ය මණ්ඩලයේ මේ හැමෝගෙම විශාල සහයක් තියෙනවා අපිට ඒ සිටියන්ගේ ස්පාර්ක්මාලව කරගෙන යන්න. අපේ වැඩිහිටියන්ට අපේ ප්‍රවීණයන්ට ගරු කරන්න මේවා අපේ ලංකාවේ අපේ ශ්‍රී ලාංකිකයන්ගේ තිබුණු මුද ගති සිරි නැතුව නෙමෙයි දැනුත් තියෙනවා. අපි එදා හිටන් ආපු මේ හොඳ සිරි වෙරි පිළිපදින්න ඕන මම හිතන්නේ එහෙමයි.
අනිත් පැත්තට අපිට හුඟක් කැට අපිට හුඟක් වෙලාවට අමතක වෙනවා අපි මේ ඉන්නේ ට්‍රාන්සිට් ලොන්ජ් එක කියලා. මම පාවිච්චි කරන මේ වචනේ අපි මේ ඉන්නේ ට්‍රාන්සිට් ලොන්ජ් එක. අපි මේ අවුරුදු 70ක් 75ක් 80ක් 85ක් ජීවත් වෙයි. නමුත් කල්පනා කරන්නේ නැහැ අපි මේ ඉන්නේ ඊළඟ ෆ්ලයිට් එක එනකන් කියලා. අර කාටවත් වැඩක් නැති කරදරයක් වෙන තුත්තිර ගහක් වෙන්න අපි උත්සාහ කරන්න හොඳ නැහැ. අපි හැම වෙලාවෙම බලන්න ඕන පුළුවන් තරම් අපි නැති දවසක හරි අපේ වීකර්ලෙන් වැඩක් වෙන්න රටටම ඒ ජාතියට ඒ මනුෂ්‍ය ජාතියට වැඩක් වෙන්න මේ විදිහට මේ ගොයම් ගහක් වගේ වෙන්න කියලා. දැන් මම මේ පොඩි මේකත් එක්ක මගේ මේ වචන ස්වල්පය නිමා කරනවා. අද දිනේ බලන්න මේ සුවදාමයේ අපි හැමෝම එකට එකතු වෙලා සතුට සාමිච්චයේ යෙදිලා මේ මිතුරුයන් හම්බ වෙලා මේක ඔගලගේ මතකයේ හිටින දිනයක්. මේ සුවදාමුව මේ ට්‍රාන්සිට් ලොන්ජ් එකේ ඉන්න මේ පොඩි කාලෙදී මේ කාලය තුළ තමන්ගේ හිතේ මතක හිටින දෙයක් විදිහට රඳා ගන්න විදිහට මම ඉල්ලා සිටිනවා. අප සූදානම් වන්නේ මේ සුවදහමුවට ප්‍රවිෂ්ඨ වීමටයි. මම දන්නේ ඔබ අප ආදි සංගමේ සිදු කෙරෙනු උදාර කාර්යයන් සහ සිදු කිරීමට බලාපොරොත්තු වන කාර්යයන් පිළිබඳ හොඳ අවබෝධයක් ලබා ගත්තා. එසේනම් දැන් අපේ ප්‍රධාන පරමාර්ථය සුවදහමුව. මේ සුවදහමුවට පැමිණි ඔබ හැම දෙනා පිළිගනිමින් සුවදහමුව සඳහා අපිගත් මඟ කුමක්ද යන්න පැහැදිලි කිරීමට අපි මේ සුවදහමුව සංවිධානය කිරීමේ ලා ප්‍රමුඛත්වය ගත් ප්‍රධාන සංවිධායක සුනිල් පෙරරා මැතිතුමාට ආරාධනා කරනවා. අප සංගමය නව ප්‍රතිෂ්ඨ ප්‍රවිෂ්ඨයකට මුල පෙරමින් මෙවර සුවදහමුව පැවැත්වීමට තීරණය කළේ අද පවතින ආර්ථික අපහසුකම් වලට මුහුණ දෙමින් අප හැමට එක්වීමට එක්ව සතුරු වීමට හැකියාවක් ඇති කරමිනි. එම මහ සභාව සාර්ථක කර ගැනීමට කළගෙන ලද උපක්‍රමයක් බවත් ඔබ වෙත මා මේ අවස්ථාවේදී දැනුම් දෙනවා. එම මහ සභාව සාර්ථක කර ගැනීමේදී බාධාවක් බව එනමුත් එය සාර්ථක කර ගැනීමට බාධාවක් බවත් අප හැමදාට පැහැදිලි වෙනවා. ඊට හේතුව තමයි වාර්ෂික මහ සභා රැසීම විශාල වේලාවක් පවත්වාගෙන යාම නිසා සුහදමුව පැවැත්වීමට අපිට විශාල බාධාවක් වන බැවිනුත් කාලය වෙලාව මදි බැවිනුත් අපි මෙම සුහද වාර්ෂික සුහදමුවත් පවුල් සුහදමුවත් එක්ව පැවැත්වීමටත් වාර්ෂික මහා සභා රැසීම වෙනුව පැවැත්වීමටත් අප අඹිටුව පසුගියදා තීරණය කර ඒ අනුව තමයි අද දින වාර්ෂික සුහදමුවත් පවුල් සුහදමුවත් එක්ව පැවැත්වීමට අපි තීරණය කළේ. ජනවාරි මාසයේදී ඕස්ට්‍රේලියා ආදිශිත රංගනයේ විශාල සමාජික පිරිසක් දිවයින්ට පැමිණෙන නිවාඩු සඳහා දිවයින්ට පැමිණෙන බැවින් ඒ සඳහා ඒ ආයතන සහභාගී වන අවස්ථාවක් ලබා දීමට විශේෂ ප්‍රමුඛත්වයක් අපි ලබා දීමට කටයුතු කළා. ඒ සාර්ථක වී ඇති බව අපේ විශ්වාසයයි. එමෙන්ම මෙහිදී අප විශේෂයෙන් ශ්‍රී ලංකාවේ වෙසෙන සමාජිකත්වයෙන් බලාපොරොත්තු වන දෙයක් ඇත. ඒ අප වාර්ෂිකව එක්විය හැක්කේ අප කවුරුත් මෙම සාර්ථකව කර ගැනීමේ අවශ්‍ය කාර්යය බැවිනුයි. එමෙන්ම අද මෙම වාර්ෂික සුවදාමුව සඳහා අපගේ ආරාධනය පරිදි මේ විශේෂ ආරාධිත අමුත්තා හැටියට මේ අවස්ථාවේදී මෙබඳු සැපෙමිනි ආයතනයේ අධ්‍යක්ෂ විදුහල්පති ඒ වගේම ආයතනයේ ආදි සංගමේ ප්‍රධාන අනුශාසක ගාමිණීස් මන්ත්‍රණාග මැතිතුමා ඉතාමත් ගෞරවයෙන් සහ සාදරයෙන් යුතුව මේ අවස්ථාවේදී අප පිළිගන්නවා. අධ්‍යක්ෂක විදුහල්පති ගාමිණීස් මන්ත්‍රණායක මැතිතුමාටයි මේ සාදර ආරාධනය. අද දින සුවදාමුවේ අපගේ ආරාධිත අමුත්තානන් ලෙස වල ඒ නෝනා මහත්තුරුනි දරු දැරියනි, ප්‍රථමයෙන්ම මම සන්තෝෂ වෙනවා මේ වර්ෂයේත් ඉතාමත්ම අලංකාර විදිහට මේ ආශිෂ්‍ය සුවදාමුව සංවිධානය කිරීම ගැන මෙම සංවිධායක මණ්ඩලයට. අද වශයෙන්ම මේ අපවැණි අධ්‍යාපන ආයතනයක ආදි ශිෂ්‍ය සංගම් වලින් බලාපොරොත්තු වෙන කරුණු කීපයක් තියෙනවා. පළවෙනි කාරණේ තමයි මේ ආයතනයේ අධ්‍යාපනයේ ලබාපු ශිෂ්‍යයෝ
ආයතනයේ ඒ අධ්‍යාපනයේ හමාර කළ ගියාට පස්සේ මේගොල්ලන්ග සමග සම්බන්ධීකරණය කිරීම වගකීම විශේෂයෙන්ම මේ අදිසි සංගමයකට පැවරෙනවා. අධ්‍යාපන ආයතනයේ සමග හුඟක් වෙලාවට මේ තියෙන සම්බන්ධකම් වැඩිදුර පැවැත්වෙන්න ඒ කියන්නේ අපේ තියෙන කාර්ය මණ්ඩලයට මේවා පසු විපරුම් කිරීමට කාලය නැහැ. ඒ කියන්නේ ඒ දැනට ඉන්න ශිෂ්‍යයන්ගේ වැඩ කටයුතු වලට නියැලෙන්න අවශ්‍ය නිසා අධ්‍යාපන කටයුතු වලට. එතකොට මේ ආදි ශිෂ්‍ය සංගමයකින් බලාපොරොත්තු වෙනවා ඒ ආයතනයෙන් පිට වුණු අධ්‍යාපනය ලැබූ ඒ සමාජිකයින් එක්රැස් කිරීම, සමාජිකත්වයේ වර්ධනය කිරීම ඒක කොටසක්. ඊළඟට තමයි ඒ සමාජිකත්වයේ වර්ධනය කරගෙන මේ කටයුතු කරගෙන යන්න මුදල් අවශ්‍යයි. එතකොට මේ ආදිසි සංගමය විනිවිද පෙනෙන ආකාරයට මුදල් රැස් කරන්න අවශ්‍යයි. ඔගොල්ලෝ ඕනම මුදල් රැස් කිරීමේ කාර්යයක් කරද්දී ආයතනයේ නාමය මුල් කරගෙන තමයි මේ කටයුතු කරන්නේ. එතකොට ඒ මුදල් රැස් කිරීම විනිවිද භාවයකින් කරන්න ඕන. හැම වර්ෂයේම ඒ මුදල් එක්රාස කිරීමේ කටයුත්තක් ෆන්ඩ් රේසින් ප්‍රෝග්‍රෑම් එකක් කරෙන්න ඕන. ඊළඟට තුන්වෙනි කාරණේ තමයි මේ පාසලේ නැත්නම් අධ්‍යාපන ආයතනයේ ඒ කෙරෙන අධ්‍යාපන කටයුතු සංවර්ධනය කිරීමට ඒ තමුන්ගේ සමාජිකත්වයේ ඒ අධ්‍යාපන කටයුතු වැඩි දියුණු කර ගැනීමට නැත්නම් තමුන් අපි විශේෂයෙන්ම අපි ටෙක්නොලොජිකල් ඉන්ස්ටිටියුට් එකක් විදිහට ඒ ශාස්ත්‍රවල ඩෙවලොප්මන්ට්ස් ඒ සංවර්ධන කටයුතු විශේෂයෙන්ම මේ සමාජිකයෝ ආයතනයෙන් ගියාට පස්සේ ඒ පැත්ත සමහරට රැක් වෘත්තියක නැත්නම් ඒ තමුන් අය ඒ වෘත්තිය දිගටම කෙරුණාට සමස්තයක් වශයෙන් මේ අපි ඉන්න මේ ලෝකේ මේ අපේ ටෙක්නිකල් ෆීල්ඩ් එකේ මොනවද වෙන්නේ කියන දේවල් හොයලා ඒවත් සමාජිකත්වයට ආයතනයේ ශිෂ්‍යයන්ට දැනුවත් කරනවා. ඒක ඒ අධ්‍යාපනයේ educational programs කරනවා. කරන දේවලුත් දැන හඳුන්වා දෙන්න කරන්නේ මොනවද කියන එක ඒ පෞල් සමාජිකයින්ට දැනගන්න ඒගොල්ලෝ ඒ අනිත් සමාජිකයින් අඳුනා ගැනීම ඒ වගේ කටයුතු මේ වගේ සුහද හමු වලින් කෙරෙන්න ඕනේ. ඉතින් මේ කටයුතු දැන් අපේ ආදි ශිෂ්‍ය සංගමේ මේ මව් සංගමේ ඉතින් සාර්ථකව කරගෙන යනවා. එතකොට විශේෂයෙන්ම ඔයගොල්ලෝ කවුරුත් දන්නවා ඕස්ට්‍රේලියාවේ අපේ තියෙන ආදි ශිෂ්‍ය සංගමේ ඉතාමත්ම දියුණු අන්දමට මේ කටයුතු කරගෙන යනවා. ඕස්ට්‍රේලියාවේ දැන් බොහොම ප්‍රචලිතයි. ලංකාවේට ඕස්ට්‍රේලියාවේ කෙනෙක් ආවොත් ඕනම කෙනෙක්ගේ අත් කටින් කියවෙනවා ජර්මන්ටෙක් එකේ ඉතාම හොඳ ආදිසි සංගමයක් ඕස්ට්‍රේලියාවේ තියෙනවා. විශේෂයෙන්ම මෙල්බන් වල හුඟක් කටයුතු කරනවා. ඒගොල්ලෝ සුබ සාධන කටයුතු කරනවා සමාජිකත්වයට. ඒ වගේම රට ඒ ප්‍රදේශයේ වෙල්ෆෙයාර් කටයුතු වලට ඇටෙන්ඩ් වෙලා වැඩ කරනවා. ලංකාවේ ඒගොල්ලෝ එක්කාසු වෙලා ලංකාවේ කරන්න විශේෂයෙන්ම දුප්පත් ප්‍රදේශවලට දුප්පත් පාසල් වලට උදව් කරනවා. එතකොට මේක දැන් මේක බොහොම ප්‍රචලිත වෙලා තියෙනවා. ඒක හොඳයි. UAE වල දැන් ආදිසි සංගමයක් තියෙනවා. නිව්සීලන්ත වල ආදිසි සංගමයක් තියෙනවා. දැන් ඒගොල්ලොත් විද්‍යාලයේ සමග කටයුතු කරනවා එක්කාසු වෙලා. ඒ වගේම ආධාර උපකාර කළ යුතු ශිෂ්‍යයින්ට ශිෂ්‍ය ආධාර ලැබිය යුතු ශිෂ්‍යයින්ට ආධාර කරනවා. මේවා ඉතාමත් හොඳ කටයුතු. ඉතින් මේ කටයුතු මේ මව් ශාඛාව සම්බන්ධීකරණය කරලා කරනවා. මේ සිටි ඇන් ගිල්ස් පාඨ මාලාව පටන් අරගෙන දැන් වසර දෙකක් කියලා. ඒක ඉතාම හොඳ දෙයක්. දැන් මට අපේ ආයතනයට සම්බන්ධ නැති දෙමාපියෝ කතා කරලා අහනවා. මේ හොඳ පවුල් වල දෙමාපියෝ ජර්මන් ටෙක් එකේ දැන් සිටි ඇන් ගිල්ස් පාඨ මාලාව පවත්වනවා නේද? අපේ ළමයා කොහොමද මේකට දාගන්නේ? එතකොට අපි මා හිතන්නේ අපි එක පියවරක් ඉදිරියෙන් තියලා. ඉතින් මේ වගේ කටයුතු කරන්න ඕනේ. ඉතින් ඒව කර මේ සංවිධානය කළ කිරීම ගැන මම ආදිසි සංගමයට ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඊට වඩා මම ඔයගොල්ලන්ගේ කාලය ගන්නෙ නැහැ. විශේෂයෙන්ම
අනුශාසක වශයෙන් මාට ආරාධනා කිරීම ගැන මම ස්තුතිවන්ත වෙනවා. මම ආයතනය වෙනුවෙන් සමා වෙන්න මම ඉස්සෙල්ලා හිටපු අනුශාසකවරු ගැන සඳහන් කරේ නෑ. මම ඒ අයවත් මේ පැමිණ සිටින අයට මම ආමන්ත්‍රණය කරා විදිහට සලකන්න. අපිට ආයතනය ගැන දීර්ඝ විස්තරයක් කරන්න අවස්ථාව නෙමෙයි මේ වෙලාව. විශේෂයෙන්ම වාර්ෂික මහා සභාවේදී මම ආයතනයේ ලබා තියෙන ප්‍රගතිය ගැන වාර්තාවක් ඉදිරිපත් කරනවා. නමුත් සුළුවෙන් කියන්න ඕන, අපේ ආයතනය දැන් අද ලංකාවේ තියෙන ප්‍රථම ප්‍රමුඛම වෘත්තීය පුහුණු අභ්‍යාස ආයතනයේ හැටියට අපි ඒ තත්ත්වය ලබා තියෙනවා. ඒක ඉතාමත්ම ලොකු ගෞරවයක් අපේ ආයතනයට. අපි ඒ තත්ත්වය රැකගෙන යන්න කටයුතු කරනවා. මේ තත්ත්වය ගෙන එන්න කටයුතු කරපු ඒ හිටපු අධ්‍යක්ෂකවරු සහ ඒ කාර්ය මණ්ඩලයට මම ස්තුතිවන්ත වෙනවා. ඇත වශයෙන්ම ONM ආයතනයක ඒ සාර්ථකත්වයේ පවතින්නේ ඒ ආයතනයේ තියෙන ගොඩනැගිලි හෝ ඒ තියෙන උපකරණ අනුව නෙමෙයි, නිසා නෙමෙයි. ඒ ආයතන පවත්වාගෙන යන පුද්ගලයන් නිසා, කාර්ය මණ්ඩලය නිසා. ඉතින් අපිට ගැටලු නැතුව නෙමෙයි. නමුත් අපිට රජයෙන් ලැබෙන්න ඕන උසස්ම ඉහළම මට්ටමින් අපිට උදව් උපකාර ලැබෙනවා. ඒගොල්ලන්ගේ උපරිම උත්සාහය යොදලා මේ කටයුතු කරගෙන යනවා. ඉතින් ආයතනයේ තවදුරටත් වැජබේවා. ඔගොල්ලෝ සියලු දෙනාගේම අනාගතය සාර්ථක වේවා. මෙම ආශිස් සංගමයේ දැනට සිටින ඒ සභාපතිතුමා, ලේකම්තුමා ඇතුළු ඒ සියලුම කමිටි මෙම්බර්ට මගේ සුභාශිංසනය පිරිනමනවා. මේ තරුණ ලේකම් මහත්මේ ඉන්නේ. මම හිතන්නේ මේ විශේෂයෙන්ම ගිය වාර්ෂික රැස්වීමේදී මේ තරුණ ලේකම්වරයෙක් පත් කරගත්තේ විශේෂයෙන්ම නව සමාජිකත්වය. දැන් මෙතන මට දකින්න ලැබෙන්නේ අත වශයෙන්ම බොහොම පරිපූර්ණ සමාජිකයෝ. හැමදාම වගේ විශේෂයෙන්ම දකින්න මූණු, නම් අලුත් මූණු දකින්න අඩුයි. අද අත වශයෙන්ම අද අලුත් මූණු වලින් ඉන්න අපේ පිටවිය ගිය ආදි ශිෂ්‍යෝ මා හිතන්නේ හොඳ රැකියාවක් කරනවා. ඒගොල්ලන්ව මේකට ඒකරාශි කරගත යුතුයි. ඒ සමාජිකත්වය වර්ධනය කර ගැනීම සම්බන්ධයෙන් මීට වඩා අවධානයක් යොමු කරන්න කියලා ඉල්ලමින් ඔබ සියලු දෙනාටම අද ඉතාමත්ම ඔයගොල්ලෝ කැමති විදිහට විනෝද වෙන්න පුළුවන් සුබ දවසක් වේවායි ප්‍රාර්ථනා කරමින් මාන්‍යයන්ට. දැන් අප සූදානම් වන්නේ ලංකා ජර්මන් කාර්මික අභ්‍යාස ආයතනීය කීර්ති නාමය ලොව සුපතල කරන්නට ආධාර වූ මේ සියලුම ආදි සිසුන් ඉදිරි ඔබේ කැපවීම, ඔබේ දස්කම්, ඔබේ විස්කම් නිසා අද ලංකා ජර්මන් කාර්මික අභ්‍යාස ආයතනය ලොව දස සිස සුපතල වෙලා තිබෙනවා. අප ආදි සංගමය ජනප්‍රියත්වයට ගෙන ඒ මේ රහසේ සිට මේ දක්වා අප ආදි සිසුන් කළ දස්කම් විස්කම් සමග ඔවුන්ගේ තොරතුරු, ඔවුන් ලබා ඇති දියුණු, ඒ වගේම දැනට පුහුණුව ලබන ආධුනිකයින් වෙත නව තාක්ෂණය ගෙනීමේ වැඩපිළිවෙල, ඒ වගේම ලංකා ජර්මන් කාර්මික අභ්‍යාස ආයතනයේ ප්‍රගතිය දියුණුව ඔවුන්ගේ විශේෂ සහයෝගය මත සියලුම ආදි සිසුන්ට ලෝ පුරා විසිරී සිටින සියලුම ආදි සිසුන් වෙත ගෙන යාමට හැකිවන අයුරින් යාත්‍රා නම් වූ ඒ පුවත් වියමන එළි දක්වන්නේ දැක්වීමට. මා හිතන්නේ ඩුබායි නැව් තටාකාංගණයෙන් යාත්‍රා කළ යාත්‍රාව නිසා අප වෙබ් අඩවියට පිවිස දැන් ලෝ පුරා පැතිරී සිටින සංගමයක් බවට පත් වී සිටිනවා. ශ්‍රී ලංකාවේ නැව් තටාකාංගණයේ ගන්ධික වැලිගමගේ මාතා ප්‍රධාන සංස්කාරක වශයෙන් කටයුතු කරමින් මෙම යාත්‍රාව අද පදවන්නේ ඔබ සැම ගොඩනංවාගෙන ලංකා ජර්මන් කාර්මික අභ්‍යාස ආයතනය වෙත අද පැමිණෙන ආධුනිකයින්
හෙට දිනේදී ඔබටත් වඩා දස්ක දස් දක්ෂ විස්කම් මවන ආදිසිතුන් බවට පත් කිරීමට ඇති යාත්‍රාවක් වශයෙන් අනාගතයට ගෙන යාමට මා දැන් ආරාධනා කරනවා මේ ප්‍රධාන සංස්කාරක ගන්ධික වැලිගමගේ මහතාට මෙම වේදිකාවට පැමිණෙන ලෙස සාද දිනේදී මෙම යාත්‍රාව පිළිගන්වන්නේ කීප දෙනෙකු සඳහා පමණක් බව කාරුණිකව සලකන්න. අද දින ගොඩක් විශේෂ දවසක්. මොකද 1995 වසරේ මේ ආශිෂ්‍ය සංගමය ආරම්භලා වසර 13ක් ගෙවී යන මේ මොහොතේ එදා ඒ බීජය රෝපණය කරපු ඒකට ගොඩක් ඒ වෙනුවෙන් කැපුණු ශිෂ්‍යයෙක් වශයෙන් අත්මෙතරම ශිෂ්‍යයෙක් නෙමෙයි මට අද ලොකු සතුටක් ඇති වෙනවා මෙවැනි ස්ථානයකට ඇවිල්ලා අපේ හැකියාවන් ඒ වගේම අපේ ආයතනයෙන් අපේ ආශිෂ් සංගමයෙන් සියලු දෙනාට කරන සේවයන් සමටම දැනගැනීම පිණිස මෙවැනි පත්තිරුවක් බීගාන ලැබීම ගැන ඒ වගේම ඔබ සියලු දෙනාටම මම ගෞරවණීය ආරාධනාවක් කරනවා ආදරණීය ආශිෂ් සහෝදරවරුනි සහෝදරියනි මේ පුවත්පතේ සඳහන් වෙලා තියෙනවා අපගේ වෙබ් අඩවිය ඊමේල් අංකය ලිපිණය අපිට ලියන්න පුවත්පතට ලියන්න ඔබේ දූ දරුවන්ට කියලා ලියවන්න චිත්‍රන්ද ලියවන්න එතුණුන් තමයි මෙවැනි පුවත්පතක් ඉදිරියට ගෙන යෑමේ හැකියාව අපිට ඇති වෙන්නේ ඉතින් එම හැකියාව ඔබ සැමටම තියෙනවා මොකද ජර්මන් කාර්මික අභ්‍යාස විද්‍යාලය කියන්නේ අපි කාර්මික අධ්‍යාපනයේ පමණක් ඉගෙන ගන්නක් නෙමෙයි ඒ නිසා අඩුපාඩු තියෙන නම් ඒ පිළිබඳව මම සමාව වජනය කරනවා ඒ වගේම එම අඩුපාඩු හදාගෙන ඉදිරියට යන්න ඔබ සැමගේ ශක්තිය සහයෝගය අපට දෙන්න ඉල්ලමින් ඔබ සැමට ස්තුතිවන්ත වෙනවා සභාපති සරත් අබේසිංහ මැතිතුමාට ඒ වගේම ආයතනයේ කතනෙන් පණිවිඩයක් ලැබුණා අද දිනේදී කෙසේ හෝ සම්බන්ධ වෙනවායි කියලා මේ අවස්ථාවට ඕස්ට්‍රේලියාවේ 3SSS සිංහල සේවයේ කැඳවුම් කරු ලෙස කටයුතු කරන්නේ අපේ ආදි ශිෂ්‍යයෙ ඒ සිඩ්නි සිරිවර්ධන මැතිතුමා එතුමා මේ ස්ථානයේ සැපමෙන බව කිව්වත් සැමට ස්තුතිය පළ කිරීමටයි එසේනම් ඒ සඳහා අපි ආරාධනා කරනවා ගරුලේකම් දනුෂ්ක විජේවර්ධන මැතිතුමාට මෙම සුවදාමුවට ආරාධනා කිරීම සඳහා සංගමේ කමිටු සමාජිකයන් ඇතුළු සමාජිකවන් සමාජික මහතුන් දැක්වූ අනුග්‍රහය වෙනුවෙන් සහ දැක්වූ සහයෝගය වෙනුවෙන් ස්තුතිවන්ත වෙනවා ඒ අතර ගම්පා ප්‍රදේශයේ පදිංචි සංගමේ සමාජික මහතුන් මේ දවස් කීපය ඇතුළත විශේෂයෙන් මේ කාර්යය සාර්ථක කර ගැනීම සඳහා සහයෝගය දැක්වූ මම නන්නාගේ සහයෝගී දුන් සැමටත් ස්තුතිවන්ත වෙනවා. යතර විශේෂයෙන් කියන්න ඕන ඕස්ට්‍රේලියාව, එක්සත් අරාබි එමිරාජ්‍ය සහ ඕමාන් ආදී රටවල ආදිශ සංගමවල මහතුන් සහ සංගම් දැක් මෙම කාර්යයට නන්නාගේ සහයෝගී දුන්නා. ඒ අයටත් විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. දීප් යෝරා හීපේ සඳහා සෝදාමු සඳහා ආරාධනා කරමින් මම නියඩ වෙනවා ඔබ සැමට ස්තුතියි.
බැඳගෙන පෙම්වතියන් නොවුනත් එදා අද ඔබේ බිරින්දෑවරුන් මේ ස්ථානයේ සිටිනවා ඔබ අපහා එකමුතුව අපට බොහෝ විට අප කරන දෑ නුවට පෙන්වන්නට රටට පෙන්වන්නට උදව් වන්නේ අපේ මාධ්‍යවල වන ත්‍යාරකල මහතාත් කරුණාසේකර මහතාත් ඔබ නිහතමානී වන්න මෙයයි අප ඔබට මේ තරණයෙන් ලබා දෙන ආදර්ශය තුන්වෙනා කියා අපි විශේෂයෙන් මේ කරන්නේ නැහැ ටොපි දෙන්නේ අපේ කවි පුතා
Thank you.
Anggur Lakmal me, Indrani karya perma, Indrani karya perma inna ada. Mana ini nam, apa dan sudah nam bani, me, isru ber, suw ber, mohten samgan. Ini nam, Lanka German karmi ke abbyasa ayat ni, hatalis nama wasserka proud ihtihase te urumakam kiamin, rau, pil rau di mata hacki bani ayurin. Ehi, kiti nama yang rendah agen ini merisak hati ate ayatanin pitabi ayatanin gawurwe rakagan ini mat idiripatun
නවක ආධුනිකයින් මේ වන විට පුහුණුව ලබන සහ ඉදිරියේදී පුහුණුවන ආධුනිකයින් නවීන තාක්ෂණයෙන් පෝෂණය කිරීමට එම ආදිසිතුන් මේ අයුරින් දිරිමත් කළ එම පවුල්වල සියලුම සමාජික සමාජිකාවන්ට
Nema katayutta nema utsavaya ithamathma ape matake ranjana ayurin video gatha kala e ape aadi shishya e wage me pirasa maadhya jale wartha karu anna sekara mahathata e wage me chaya roopa gatha kala ape aayatane yes engineeru karagala mahathata විශේෂයෙන්ම මම කටයුත්ත සාර්ථක කර ගැනීම සඳහා නන්නායෙන් සහයෝගය ලබා දුන් ගම්පහ ඉස්මිකේ ආදි විශේෂයන්ට ආයතනයේ සියලුම දෙනාට මේ කටයුත්ත සාර්ථක කර ගැනීම සඳහා උදව් වන මෙන්නා අපගේ ගෞරවනීය ඇස් සවුන්ඩ් එක නේද ඕවල්ලා